Ayubowan. අද දිනේ විශේෂ ඇත්තටම මේ වැස්සයි මේ අයහපත් කාලගුණික තත්වය ඒ වගේම මේ මීදුම මේවත් එක්ක මේ සියලුම දේ තිබුණත් අද දිනේ එක්තරා සුන්දර මාතෘකාවක් ගැන ඒ වගේම වැදගත් මාතෘකාවක් ගැන කතා කරන්නයි අපි ඉරිදා අයුබෝවන් තුලින් මුලින්ම සූදානම් වෙන්නේ. ඉතින් මේ වැහිබර ඉරිදා දිනේ අපි සමග ජාතික රූපවාහිනිය සමග ඉරිදා අයුබෝවන් සමග එකතු වෙන අපේ නරඹන්නන් අපේ ආදරණීය ප්‍රේක්ෂකයන් අයුබෝවන් කියලා ආදරෙන් පිළිගන්න අතරතුරම අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව ගැන පොඩ්ඩක් මං හිතන්නේ මම ඒක කියනවට වැඩිය හොඳ අපි ඉස්සෙල්ලා බලමු මං හිතන්නේ මොකද්ද අපි කතා කරන්න යන්නේ කියලා. එතකොට වැඩිය හොඳයි කියලා මට හිතෙනවා අපේ නිෂ්පාදක මණ්ඩලය සූදානම් වෙලා ඉන්නවා මයුරි සහ සුමිත් ඇතුළු නිෂ්පාදක මණ්ඩලය මේ දර්ශන පෙළකුත් සකස් කරගෙන අපූරු ඉතාම ලස්සන විචිත්‍රවත් හැබැයි ඊයේ වැසි දිනය මැද්දේ තිබ්බ අපූරු උත්සවයක් පිළිබඳව අපි කතා කරන්න වෙන්නේ. මේ උත්සවයේ වැදගත්කම තමයි ශ්‍රී ලංකා ජපාන මිත්‍රත්වය ඒ වගේම ශ්‍රී ලංකා ජපාන සංස්කෘතික සම්බන්ධතා තර කිරීම. මම කියන්නම් මේ උත්සවය මොකක්ද කියලා විස්තර. ඉස්සෙල්ලා පොඩ්ඩක් බලලා ඉමු මොකක්ද මේ උත්සවය කියලා. ඔව් අපි ඒ දැක්කේ ජපානයේ තියෙන සුවිශේෂ උත්සවයක්. හැබැයි ඊයේ තිබ්බේ ශ්‍රී ලංකාවේ. ශ්‍රී ලංකාවේ මේ උත්සවය පැවැත්වුණේ මීට පෙරත් වරින් වර ශ්‍රී ලංකාවේ ජපාන තානාපති කාර්යාලය ඒ වගේම ජපාන සංගමය ඇතුළු විවිධ සංවිධාන එකතු වෙලා මේ උත්සව පවත්වලා තියෙනවා. මේ උත්සවයට විශේෂ නමක් තියෙනවා. බොන් ඔදෝරි. බොන් ඔදෝරි උත්සවය මම බොන් ඔදෝරි ගැන කියන්නේ ඉස්සෙල්ලා පොඩ්ඩක් ජපානය ගැන කිව්වොත් අපි දන්නවා ජපානයේ තියෙන සුවිශේෂම දෙයක් තමයි අපූරු සංස්කෘතිය. ජපානයේ තියෙන ඊටාම ශ්‍රී ලංකාව ජපානයත් අතර තියෙන ප්‍රධානම බැඳීමක් තමයි ජපාන සහ ශ්‍රී ලංකා සංස්කෘතික බැඳීම. මොකද ජපානයේ අපේ රට වගේම අපි වසර 2500ක ලිඛිත ඉතිහාසයකට ඒ වගේම ඊටත් පෙර ඉඳලා පැවතෙන සංස්කෘතියකට හිමිකම් කියනවා වගේම ජපානයත් වසර දහස් ගණනක් පුරා විවිධාකාරයේ අංගවලින් සමන්විත ඒ වගේම විවිධ කාලවකවානුවල විවිධ සංස්කෘතීන් සහ ඒ වගේම ජපානය තුලින්ම පෝෂණය වෙච්ච අපූර්ව සංස්කෘතියකට හිමිකම් කියන රටක්. ඉතින් මේ ජපානයේ උත්සව ගණනාවක් තියෙනවා. හරීම සම්ප්‍රදායික අංගවලින් සමන්විත රටක් තමයි ජපානය. ඉතින් ජපානයේ මේ උත්සව විවිධ ප්‍රදේශවල විවිධ ආකාරයෙන් පැවැත්වෙනවා. ඉතින් මේ බොන්නොදෝරි උත්සවය ගැන විශේෂයෙන් සඳහන් කළ යුත්තේ සාමාන්‍යයෙන් බොන්නොදෝරි පැවැත්වෙන්නේ මේක ජපාන බෞද්ධ සංස්කෘතික සහ ආගමික අංග අනුව පැවැත්වෙන උත්සවයක්. මේක කාලවකවානුව ගත්තොත් පැවැත්වෙන්නේ ජූලි
අගෝස්තු මාසවල අපි සාමාන්‍ය වර්තමාන මේ කැලෙන්ඩරය දිහා බැලුවොත් අගෝස්තු මාසේ, නමුත් ජපාන කැලෙන්ඩරය අනුව මේක ජූලි මාසයේ පැවැත්වීමට නියමිතව තියෙන්නේ සාමාන්‍යයෙන් සෑම වසරකම. එතකොට මේ උත්සවයේ ප්‍රධාන අරමුණක් තමයි මේ ගිම්හාන ඍතුවේ අවසානයත් එළඹෙද්දී ඉන්පසු එළඹෙන්නේ සරත් සමය සහ සීත ඍතුව. එතකොට මේ ගිම්හාන ඍතුවේදී ජපාන වත්පිළිවෙත් අනුව ඔවුන්ගේ පිළිගැනීම් අනුව ඔවුන්ගේ මුතුන් මිත්තන්ට ගෞරව කිරීමේ උත්සවයක් විදිහට තමයි මේ බොන්නොදෝරි උත්සවය පැවැත්වෙන්නේ. ඉතින් මේ උත්සවය ගැන කතා කරන්න අද ඇවිල්ලා ඉන්නවා අපිට විශේෂ කණ්ඩායමක්, අමුත්තන් කණ්ඩායමක්. මම හිතන්නේ අපි ඉස්සෙල්ලා මේ අමුත්තන් කවුද කියලා හඳුනාගමු. මේ අමුත්තන් ගැන කියනකොට එක්කෙනෙක් දෙන්නෙක් නෙවෙයි, රසක්ම ඉන්නවා. අපිට ඉන්නවා මේ විශේෂයෙන් ජපාන සංස්කෘතික කණ්ඩායමකුත් මෙතන ඉන්නවා. ඊයේ බොන්නොදොරි උත්සවයට සහභාගී වෙච්ච, ඒ වගේම අද දිනේත් ජපාන සංස්කෘතික අංග කීපයක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන. එතකොට මම මුලින්ම හඳුන්වා දෙන්න කැමති අපේ ශ්‍රී ලංකාවේ ජපාන තානාපති තුමා මිසුකෝෂි හිදයාකි මැතිතුමා මේ ජපාන සම්ප්‍රදායික ඇඳුමකින් සැරසිලාමයි අද සහභාගී වෙන්නේ මේ උත්සවයට. ඊළඟට අපේ මේ පිළිබඳව කතා කරන්න පැමිණි මහාචාර්ය ආනන්ද කුමාර මැතිතුමා ජපාන ශ්‍රී ලංකා ග්ලෝබල් කම්පිටන්සි එඩියුකේෂන් ආයතනයේ මේ නියෝජනය කරන එහි ප්‍රධානියා විදිහට කටයුතු කරන අපේ මහාචාර්ය ආනන්ද කුමාර මැතිතුමා. ඒ වගේම අපිට ඊළඟට ඉඳගෙන ඉන්නවා කෙනිචි උමෙහාරා මැතිතුමා. එතුමා ජපාන සහයෝගිතා සංගමේ සභාපතිවරයා විදිහට කටයුතු කරන්නේ. ඒ වගේම අද දිනේ සහභාගී වෙනවා මීට පෙරත් අපිත් සමග එකතු වෙච්ච අපි දන්න කියන අමුත්තෙක් යමාදා තෙත්සුයා මැතිතුමා, විධායක අධ්‍යක්ෂ සංස්කෘතික කටයුතු පිළිබඳ ජපාන සහයෝගිතා සංවිධානයේ සංස්කෘතික කටයුතු පිළිබඳ අධ්‍යක්ෂවරයා. ඒ වගේම එතුමා මට කිව්වා කියන්නත් එපා කියලා, අපේ නමුත් අපි සාමාන්‍යයෙන් ආයතනයේත් ප්‍රධානියා විදිහට කටයුතු කරනවා. නමුත් මේ අවස්ථාවේ සහභාගී වෙන්නේ එතුමා ජපාන සහයෝගිතා සංගමේ විධායක අධ්‍යක්ෂවරයා විදිහට සංස්කෘතික කටයුතු පිළිබඳව. ඒකම අපිත් දැන් මේ සංස්කෘතික කණ්ඩායම හඳුන්වලා දෙනවා නම් මේ සංස්කෘතික කණ්ඩායමේ මේ පිළිබඳව කතා කරන්න, තොරතුරු ගෙනෙන්න අපිට සම්බන්ධ වෙනවා මහාචාර්ය තොමියෝ උචිදා මැතිතුමා. ඔහු ජපාන ග්ලෝබල් කම්පිටන්සි එඩියුකේෂන් ආයතනයේ නියෝජනය කරන මේ විද්වතෙක්. ඒ වගේම අපේ සංස්කෘතික කණ්ඩායම මේ රතු පැහැති ඇඳුමින් සැරසිලා ඉන්නේ මකියෝකා නායොමි සම්ප්‍රදායික ගායිකාවක්. ඒ වගේම ඊළඟට සහභාගී වෙනවා මොමොකෝ ඉබුසුකි. ඇයත් සම්ප්‍රදායික ගායිකාවක්. මේ තාලවාද්‍ය භාණ්ඩයක් අතැතිව තමයි සහභාගී වෙන්නේ. දැන් මේ කණ්ඩායම වෙතත් යොමු වෙලා අපි ජපාන ගීත රස විඳින්න බලාපොරොත්තු වෙනවා. ඊට ප්‍රථම අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ බොන්නොදොරි උත්සවය පිළිබඳව, ඒ වගේම ඊයේ පැවති උත්සවය සහ මෙහි වැදගත්කම පිළිබඳව. ඉතින් මුලින්ම අපි අහමු මේ දැන් ජපාන මේ උත්සවය දැන් ඊයේ දිනේ අපි පැවැත්වුවේ මේක දෙසැම්බර් මාසයේ. නමුත් ජපානයේ සාමාන්‍යයෙන් පැවැත්වෙන්නේ ජූලි අගෝස්තු කාලවකවානුවේ. දැන් මේ උත්සවයේ වැදගත්කම සහ මේ උත්සවය පැවැත්වීමට නිමිති වෙච්ච කාරණා ගැන අපි මතක් කරනවා නම් ප්‍රධාන වශයෙන්ම දැන් ජපානය සහ ශ්‍රී ලංකාව අතර රාජ්‍ය තාන්ත්‍රික සබඳතා ස්ථාපනය කරලා වසර 75ක් සම්පූර්ණ වෙලා අපි වසර 76 වෙනි වසරට පා තබනවා.
ඉතාම ශක්තිමත් ඒ වගේම දීර්ඝ කාලවකවානුවක් අපේ සබත්තා පැවතුණා. ඉතින් දැන් මේ ඉදිරියටත් මේ සබත්තා ශක්තිමත් කිරීමේ එක සංස්කෘතිකමය සබත්තා නැංවීමේ අරමුණෙන් තමයි මේ උත්සවය පැවැත්වුණේ. ඉතින් අපි මුලින්ම යොමු වෙන්න බලාපොරොත්තු වෙනවා අපේ තානාපතිතුමා වෙත මිසුකෝෂි හිදයාකි මැතිතුමා වෙත. එතුමාගෙන් මම අහන්න බලාපොරොත්තු වෙන ප්‍රධානම දේ තමයි ඊයේ පැවති උත්සවය පිළිබඳව. Your Excellency, welcome to Rupavahini and very good morning to you. Konnichiwa. Can you tell us about the yesterday's event and Bonodori festival and why you have decided to hold this event this time? Because we had this event after a lapse of couple of years. We held this festival in Sri Lanka in 2017. So can you tell us a little bit about that? Ayubowan, good morning. Thank you for invitation to Rupavahini. Well, we had a very successful festival of Bonodori last night. I was very excited to see over 2,000 Sri Lankans and Japanese enjoying the festival, enjoying the performances, Japanese food, and in particular Bonodori dancing. I was among those who are in the circle of dancing in this traditional attire, and many Sri Lankans were also wearing Japanese yukata, the summer kimonos. It was very wonderful. And why did we do Bonodori Festival this time? Well, because of many difficulties in Sri Lanka, we couldn't hold this festival for some time. There was Easter Sunday terror attack, COVID, and this year economic crisis. Bonodori is a summer festival, so it's usually done in August, but we had to postpone it to the end of the year. But as the things have begun to stabilize, we were able to hold the festival this time. I think it has shown the recovery or perhaps stabilization of the situation of Sri Lanka. And we wanted to do it this year, especially this is the 70 years anniversary of the diplomatic relationship in Japan, Sri Lanka. And we were very happy to hold it in a symbolic place, National Youth Services Center, which we have donated to Sri Lanka in 1988. So I think the Bonodori Festival had a symbolic meaning this year, and I hope it will be an encouragement to all Sri Lankan people. Yes, Your Excellency, very quickly I want to ask you about the now Japan is helping Sri Lanka in many ways. Yes. This festival, holding of this festival is one very clear example. So what can you say about the current initiatives by Japan to help Sri Lanka and the current status of relations in a very short manner? Well, it's true that Sri Lanka is now in an economic crisis, in a very serious economic crisis. As a long-time friend of Sri Lanka, we are in full support of Sri Lanka. We are supporting the reform of the economic policies that Sri Lanka is trying to take, and we are also giving support to the most vulnerable people in Sri Lanka by our emergency aids, such as our assistance in food, nutrition, and medicines. So, and also when the IMF package is agreed, I hope that there will be more tourists from Japan, and there will be more investment from Japan as well.
අපිට ඉතාම වැදගත් කාරණා කිහිපයක් තානාපතිතුමා සඳහන් කළා. ඉතාම කෙටියෙන් මම එතුමා සඳහන් කළ දේ නැවත මතක් කරනවා නම් පළවෙනි ප්‍රශ්නයේදී මම ඇහුවේ ඇයි මේ ජපානයේ මේ වසර කිහිපයක විරාමකින් පස්සේ 2017 අවුරුද්දෙන් පස්සේ තමයි මේ උත්සවය ලංකාවේ පැවැත්වුනේ. විවිධ හේතු මත කියන්නේ විවිධ පැවති දුෂ්කරතා කොවිඩ් වසංගතය මෙවැනි හේතු මත මේ උත්සවය තියන්න බැරි වුණා. මේ වසරේ විශේෂයෙන් තියන්න හේතුව ශ්‍රී ලංකාව දැනට මුහුණ දීලා තිබෙන තත්ත්වය. එහිදී ශ්‍රී ලංකාවට සහාය දැක්වීමේ එක්තරා ආකාරයක සංකේතයක් විදිහට තමයි ජපානය මේ උත්සවය මෙවර ඉතාම විචිත්‍රවත් විදිහට කොළඹදී සංවිධානය කරන්න පියවර ගත්තේ. ජපාන ජාතිකයන්ගේ ඇස ශ්‍රී ලංකාවට යොමු වීමට, ඒ වගේම ජපාන ආයෝජකයන්ගේ ඇස ශ්‍රී ලංකාවට යොමු වීමට මේවයි කාරණා වෙනුවෙන්. ඒ වගේම එතුමා මගේ දෙවැනි ප්‍රශ්නට උත්තරයක් වශයෙන් සඳහන් කළා මේ වෙනකොට ජපානය අරගෙන යමින් සිටින ක්‍රියාමාර්ග මේ ශ්‍රී ලංකාවට සහාය වීම සඳහා විශේෂයෙන්ම මේ ඉදිරි සාකච්ඡා IMF සාකච්ඡා සාර්ථක වුණු පසු ඒ වැඩපිළිවෙළ සාර්ථක වුණු පසු ජපානයෙන් තවදුරටත් සංචාරකයන් සහ ආයෝජන ශ්‍රී ලංකාවට ගලායි කියන විශ්වාසයත් එතුමා මෙහිදී පළ කළා. හොඳයි, අපිට දැන් වෙලාව ඇවිල්ලා මේ සංස්කෘතික අංගයකට යොමු වෙන්න. අපේ සංස්කෘතික කණ්ඩායම සූදානමින් ඉන්නවා. බොහොම ප්‍රසන්න ආකාරයෙන් මේ ගීතයක් සඳහා ගීතයක් ඉදිරිපත් කරන්න ඕන පෙර පුහුණු වීම එහෙමත් කරා මෙතෙන්ට ඇවිල්ලා මැදිරියේදී. මම මේ ගීතයට යොමු වීමට පෙර ආතුව මම ඒ ගීතය පිළිබඳව ඉතාම කෙටි හැඳින්වීමකට යොමු වෙනවා. මහාචාර්ය තොමියෝ උචිදා, Professor Uchida, konnichiwa. Konnichiwa. Morning. So, yeah, very good morning to you. And what can you say about this particular song? Now we are going to listen a song, a traditional song. So, what can you say about it? So first thing they're going to sing will be the Morning Flowers, in Japanese Asabana Bushi, which is the most common and popular song, usually sung very first of the party. So, now floor is yours. අපූරුයි. මේ ගීතය ශ්‍රවණය වෙද්දී මට එක දෙයක් මතක් වුණා. මේ ගීත ශෛලියත් ඒ වගේම ගායනා ශෛලියත් බැලුවාම මට මතක් වෙනවා අපේ ජනගී. ඇත්තටම මේ හඬ ඊටාම ප්‍රබල හඬකින් මේ උස් හඬකින් ගායනා කරන
ඒ වගේම ලයාන්විත බව ඒ සියලුම දේ ඇතුව නමුත් සංගීතය කියන එක මේ වාද්‍ය භාණ්ඩවල සහාය පමණයි ලැබෙන්නේ. නමුත් හඬ උචිත වෙන්නේ මේ ඉදිරියට එන්නේ අපේ හරියට අපේ ජනගීවල වගේ හොඳට අඬහැරයක් ඇතුව කියන අපූර්ව සම්ප්‍රදායික ජපාන ගායනා විලාසයක්. හොඳයි. දැන් මේ කතාබහ අපි ඉදිරියට ගෙන යන අපි කාල වේලාවත් එක්ක සටනක ඉන්නේ. මොකද තව සින්දු කීපයක් තියෙනවා අහන්න. ඒ වගේම තොරතුරු ගොඩක් කතා කරන්න තියෙනවා. ඉතින් මම මේ වෙලාවේ යොමු වෙනවා තවත් කල් වේලා ගන්න නැතුව අපේ සාකච්ඡා මණ්ඩපයේ ඉන්න දෙවනි ප්‍රධාන පුද්ගලයා වෙත කෙනිචි උමෙහාරා මෙතුමා සභාපතිතුමා ජපාන සහයෝගිතා සංවිධානයේ konnichiwa Kenichi Umehara-san. So what can you now this time the Bonodori festival we saw it in a very glamorous way. So now your association played a big role in organizing this event. So what can you say about this? Good morning. Thank you very much. Firstly, I'd like to explain about our organization. Japanese Solidarity Association was also established 70 years ago, and we have quite long years history in Sri Lanka. And currently, total population in Sri Lanka, Japanese population is around 700 people. Among that, our member is 170 individual members and 37 corporate members. Unfortunately, gradually reducing in the current years. But I believe we are having a still important role to contribute for the mutual relationship among Japanese societies. And we are organizing several events like the sports event or cultural event like yesterday's Bon Odori, or we are also maintaining the Japanese cemetery in the Borera, and once a year we are visiting for a memorial visit. And one of our most important agenda is the friendship with the Sri Lankan peoples. And I hope yesterday's Bon Odori was symbolic and memorable for the many Sri Lankan people and Japanese people. And I really sincerely wish I would like to continue our activities to further extend the friendship with Sri Lankan people. Thank you very much, Umehara-san, because එතුමා සඳහන් කළේ දැන් මේ උත්සවය සංවිධානය කිරීමට ගත ක්‍රියාමාර්ග පිළිබඳව ඔවුන්ගේ සංගමය මගින් මොකද ශ්‍රී ලංකාව සමග සහයෝගිතාව පවත්වාගෙන යාම සඳහා මේ සංගමය ඉතාම පුළුල් මෙහෙවරක් ඉටු කරගෙන යනවා. ඉතින් මේ උත්සවයත් මෙවර සංවිධානය කරන්නට ඒ වගේම ජපාන ශ්‍රී ලංකාවේ ඉන්න ජපාන ජාතිකයන්ගේ උපරිම සහාය මීට ලැබුණු බව එතුමා සඳහන් කළා. ඒ වගේම ජපාන සංස්කෘතිය ශ්‍රී ලංකාව තුල ප්‍රචලිත වෙමින් තිබෙන වකවානුවක ඒ වගේ ජපානයේට ලොකු ඇල්මක් පවතින අවස්ථාවක මේ බොන්නෝදෝරි උත්සවය පැවැත්වීම තුළින් ශ්‍රී ලංකාව සහ ජපානය අතර සංස්කෘතික සබඳතා නැංවීමත් ඒ වගේම ඒ හරහා වර්තමානයේ ශ්‍රී ලංකාව වෙත ජපානයේ අවධානය ජපාන පුරවැසියන්ගේ අවධානය ඒ වගේම ජපානයේ අවශ්‍ය ආධාර උපකාර ශ්‍රී ලංකාව වෙත යොමු වීම මේ සියලු කරුණු කාරණා මේ උත්සවයේ සංවිධානය කිරීම තුළ තිබුණා. ඉතින් මේ නිසා අපිට පේන එක දෙයක් තමයි ජපානය සෑම කල්හිම ශ්‍රී ලංකාවේ ඊටාම සමීප මිත්‍රයෙක් විදියට හිටියා. ඒ වගේම අදටත් ඉන්නවා අනාගතයටත් ඉන්නවා කියන කාරණේ ඊටාම පැහැදිලි වෙනවා මේ සමගම. මම හිතන්නේ අපිට වෙලාව බලන්න කාලය ළඟා වෙමින් තිබෙනවා. අපි මේ බොන්නෝදොරි උත්සව ගැන තවත් කතා කරන්නත් ඒ වගේම බොන්නෝදොරි උත්සවයේ මේ අපේ කණ්ඩායම සංස්කෘතික කණ්ඩායම ගායනා කරපු ගීත එකට දෙකකට තවත් සවන් දෙන්නත් අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් මම හිතන්නේ අපිට පුළුවන් මේ ජපාන බොන්නෝදොරි උත්සවයේ තවත් විචිත්‍රවත් අංග ගැන විශේෂයෙන්ම මේ සංස්කෘතික අංග විතරන්නේ නැටුම් විතරක් නෙමෙයි අපූර්ව රසවත් ජපාන සම්ප්‍රදායික ආහාර මේ උත්සවයේ තිබුණා. ජපාන සූපර්
වේදේ පිළිබඳවත් ශ්‍රී ලංකාවේ ලොකු අවධානයක් තියෙනවා. ඉතින් මේ සියල්ලම ගැන කතා කරනකොට මම හිතන්නේ දැන් අපිට පළවෙනි විරාමයට යන්න කාලය හරි වෙලාව බලලා පළවෙනි විරාමයට ගිහිල්ලා නැවතත් අපි හම්බ වෙමු ජපාන බොන්නෝදොරි උත්සවය පිළිබඳව කතා කරන්න. ඔව් අපි නැවතත් එක් වෙන්නේ ඉරිදා අයුබෝවන් සමග අපි කතා කරමින්නේ අපූර්ව ජපාන සංස්කෘතිකාංගයක් වන බොන්නෝදොරි උත්සවය පිළිබඳව. ඉතින් තවත් කතා නොකර අපි තවත් ගීතයකට යොමු වෙන්න බලාපොරොත්තු වෙනවා. මහාචාර්යතුමා තොමියෝ උචිදා මෙතුමා මේ සින්දුව පිළිබඳවත් තොරතුරු සඳහන් කරයි. So the next song will be the White Bird in English and Yoisura Bushi in Japanese, which is singing about the white bird goddess of guardian on the ship. And on the side of stern, there's a white bird. It's not a white bird, it is a goddess of guardians. දේවත්වය සහ ධවල කුරුල්ලා පිළිබඳව කතා මේ කියවෙන මේ ගීතය වෙත දැන් යොමු වෙමු. ඒ ගීතයේ අවසානයත් එක්ක අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා තවදුරටත් මේ ජපාන ශ්‍රී ලංකා සබඳතා පිළිබඳ මේ අවස්ථාව අපි යොමු වෙනවා අපේ දිගුකාලීන හිතවතා යමද-san වෙත. Yamada-san, now Bonnodori Festival, it's a unique festival to Japan. However, globally, you know, we could see those festivals. They were held in many countries. Annually, it's an annual event in many countries, as in Sri Lanka. So, what can you say about the importance of this festival? And as it's a global event, and this time you held it in Sri Lanka, so what can you say about the whole scenario? Okay. Yeah. Thank you. Yes, Bonnodori is one of the most important events for Japanese people, and Bon means a certain period of time of the year. It's middle of August when people believe that the souls of ancestors come back to earth and home to see their living family members. So in order to welcome the souls of ancestors, there are many events. You know, people get together with family members and relatives and having, you know, preparing traditional foods and giving flowers and many things. And Bonnodori dancing is one of those welcoming activities. And it's
also about the unity and solidarity, because when we dance Bon Odori, we make big circle as we seen in the video earlier. So in one simple but similar same movement and motions together with the older members in the community. So it's about unity and solidarity, and it's really embedded in our DNA already. So even abroad we get together with the local community members of Japanese society, including of course Colombo. ඔව් ඇතරම මේ යමද මෙතුමාගේ කතාව ඇහුවහම එතුමා සඳහන් කරන්නේ මේක ජපාන ජාතිකයන් ඔවුන්ගේ මුතුන් මිත්තන් ඔවුන්ගේ පවුල්වල මියගිය සමාජිකයන් සිහි කිරීමේ උත්සවයක් විදිහට තමයි මේක පවත්වන්නේ. ඒ අනුව සෑම වසරකම අගෝස්තු මාසයේදී ඔවුන් විශ්වාස කරනවා මේ මියගිය ආත්ම නැවත වතාවක් තමන්ගේ ජීවත් වෙන ඒ පවුල්වල ජීවත් වෙන සමාජිකයන් දිහා බලන කාලය තමයි මේ බොන් ඔදෝරි කාලය කියලා. ඒ අනුව තමයි මේ උත්සව පැවැත්වෙන්නේ. සොහොන් පිරිසිදු කිරීම වගේ මේ සංස්කෘතික අංග වගේම සොහොන් වලට ගිහිල්ලා පිරිසිදු කිරීම වගේ දේවලුත් තියෙනවා. ඉතින් මේ කතාවේදී මට මතක් වෙන්නේ මහාචාර්ය සරච්චන්ද්‍රයන්ගේ කෘතිය මලවුන්ගේ අවුරුද්දා. හරියටම මේ කියන කතන්දර බොහොමයක් සමානතා තියෙනවා මේ තුල. හොඳයි. මං හිතන්නේ අපිට අවස්ථාව තියෙනවා මේ යමාද බැතිතුමාගේ පැහැදිලි කිරීමෙන් පස්සේ නැවත වතාවක් ගීතයක් වෙත යොමු වීමට. මොකද අපි ගීත නිෂ්පාදක කණ්ඩායම ගීත 4ක් තෝරගෙන තියෙනවා. අපිට දැන් අවස්ථාව තියෙනවා තවත් ගීතයක් වෙත යොමු වෙලාම අපේ සාකච්ඡාවේ ඉතිරි කොටස වෙත යොමු වෙන්න. So Professor Uchida, next song. So you can explain about the next song now. Okay. As a part of Japanese music culture, people also sing the modern music. Actually, Nami Makioka here is the lyrics writer, and we want to introduce her own song. ඔව් දැන් මේක ඇත්තටම මේ අපේ ගායිකාව නාමි මකියෝකා විසින්ම රචනා කරලා ගායනා කරන නව ගීතයක්.
මිහිරි ජපාන සංගීතය සමග මිහිරි ගීතයක අද මේ අත්විඳින්න මිහිරි ගීතයක් අත්විඳින්න අපිට ඉඩකඩ ලැබුණේ. හොඳයි. දැන් අපි මේ අවස්ථාවේදී යොමු වෙන්න බලාපොරොත්තු වෙනවා තවත් අපේ සාකච්ඡා මණ්ඩපයේ ඉන්න විශේෂ පුද්ගලයෙක් වෙත. අද මේ ජපාන ශ්‍රී ලංකා සම්බන්ධතා ගැන කතා කරන අධ්‍යාපන ඉතාම වැදගත්. ඒ වගේම මේ ක්‍රියාවලියට සම්බන්ධ ශ්‍රී ලාංකික විදියට සම්බන්ධ වෙලා ඉන්න අපේ මහාචාර්ය ආනන්ද කුමාර මහත්මයා සමග අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අයුබෝවන්. දැන් ඔබතුමාට පැහැදිලි කරන්න පුළුවන් දැන් මේ අපේ ඉන්න අනිත් ජපාන මේ සාකච්ඡා මණ්ඩලය කතා කරනකොට උන් පැහැදිලි කළා මේ උත්සවයේ වැදගත්කම. ඒ වගේම දැන් මේ ඔබ හුඟක් දායක වුණා මේ කටයුත්ත සාර්ථක කර ගැනීම සඳහා. ඒ වගේම මේ සංස්කෘතික කණ්ඩායම් පවා ශ්‍රී ලංකාවට ගෙනීමේ ක්‍රියාවලියේදී ඔබ ලොකු වෙහෙසක් ගත්තා. ඉතින් අපිට අපේ ප්‍රේක්ෂකයන්ට පොඩ්ඩක් විස්තර කරන්න කොහොමද මේ වැඩපිළිවෙල, ඒ වගේම මේ තුලින් ලංකාවට ලැබෙන පණිවිඩය මොකද්ද? මේක ඔබතුමා කොහොමද විස්තර කරන්නේ අපේ ශ්‍රී ලාංකික ප්‍රේක්ෂකයන්ට? ඇත්තටම අපි ජපානය ගැන කියපුවාම මතක් වෙන්නේ තාක්ෂණය. ඒ කියන්නේ තාක්ෂණය වඩා පාවිච්චි කරලා අපේ සමාජයේ ජීවත් වෙන අයට වඩා යහපත් එහෙම නැත්නම් පහසු ජීවිතයක් ගත කිරීමට අලුත් දේවල් ඉදිරිපත් කිරීම ජපානය හුඟක් ප්‍රසිද්ධයි ඒකට. ඒ එක්කම ජපානයේ ඉන්නකොට අපිට තේරිච්ච දෙයක් තමයි ජපානය කියන ඒ ජපාන් රට, ජපාන් ජාතිකයෝ ඒ අයගේ සංස්කෘතිය අමතක කරන්නේ නැහැ. ඒ කියන සංස්කෘතිය කියපුවාම එක එක පළාත්වල එක ඒ පළාත්වලට ආවේනික සංස්කෘතික කටයුතු තියෙනවා. ඇත්තටම මට අවස්ථාවක් ලැබුණා මෙතන ඉන්න අපේ නමි කියන ගායිකාවගේ උපන් දූපතට යන්න. ඒකට ගිය පළවෙනිම ශ්‍රී ලාංකිකයාත් මමයි. ඒ ගියාම මට තේරුණා කියන්නේ ඒ කොයි පළාතේද? ඒක කගොෂිමා කියන ප්‍රාන්තයේ ඉඳලා තව මේ අහස් යාත්‍රාව යන්න ඕන පැය එකමාරක් විතර. මේ කියන්නේ ජපාන් අය වුණත් ඇත්තට ඒ තරම් යන දූපතක් නෙවෙයි. නමුත් එතෙන්ට ගියාම අපිට පේන්න හරි ලස්සන සංස්කෘතියක් ඒ දූපතේ ඉන්න අය පවත්වාගෙන යනවා කියලා. දැන් එතකොට නමිසන් කියන එක්කෙනා දැන් ඉන්න ජීවත් වෙන්නේ ටෝකියෝ කිට්ටුව. ටෝකියෝ වල ඉන්න ගමනොත් එමත් තමන්ගේ පළාතේ සංස්කෘතිය අමතක කරන්නේ නැතුව ඒක වඩා උඟ දෙනකොට කියලා දෙන්න සෑහෙන මහන්සියක් අරගන්නවා.
ඒ එක්කම දැන් මට ඇත්තටම එතුමිය එක්ක සම්බන්ධලා මේ කතා බහ කරනකොට මට තේරුණා දැන් අපි මේ අවුරුද්දේ මාර්තු පෙබරවාරි මාර්තු කියලා කියන්නේ ලංකාව ගැන නොයෙකුත් අර මේ මොකද කියන්නේ අසතුරුදායක කරුණු පිටරටවල් වලට ගිය අවස්ථාවක්. ලංකාව බංකොලොත් වෙච්ච රටක් කියලා හැම කිව්වා. ලංකාවට කැමති ජපන් අය හුඟක් ඉන්නවා කියන එකට හොඳ උදාහරණයක් තමයි මෙතුමිය. ඇත්තටම එතුමිය කිව්වා දැන් මට මේ වෙලාවේ ලංකාව වෙනුවෙන් කරන්න දෙයක් නැහැ. නමුත් හැබැයි මට පුළුවනි ලංකාවේ ඉන්න අයව සතුටු කරවන්න මගේ හැකියාව අනුව යම්කිසි දෙයක් කරන්න පුළුවන්. ඒ කියන්නේ ජපන් අයට මුදල් අය කරලා පවත්වන සංස්කෘතික සංවර්ධනයක් අපිට දෙපාරක්ම නොමිලේ සූමු තාක්ෂණය හරහා ලංකාවට ලබා දුන්නා. ඉතින් ඒ වෙලාව මම හිතුවා කවදා හරි මෙතුමිය අපි ලංකාවට ගෙන්වා ගන්න ඕන කියලා හිටන් ඒක මම ඉතාමත් සන්තෝෂයි මෙතන ඉන්න අපේ තානාපතිතුමා එතකොට මෙතන මේ ඉන්න ජපාන් සමාජයේ සියලු දෙනාම එකතු වෙලා ජපානයේ විදේශ කටයුතු පිළිබඳ අමාත්‍යාංශත් එක්ක එකතු වෙලා එතුමිය මෙම ඉතා වැදගත් බොන් ෆෙස්ටිවල් කියන එකට ගෙන්න ගන්න පුළුවන් වීම ගැන මම හුඟක්ම සන්තෝෂ වෙනවා. ඇත්තටම එතුමිය කියලා තියෙනවා දැන් ඔයිට කලින් මෙහෙට ඉන්න ඉස්සෙල්ලා අපි ලංකාවේ තියෙන තානාපති කාර්යාලයටත් ගියා. තානාපති කාර්යාලය මේ තානාපතිතුමත් එක්ක අපි කතා කළේ අවසාන වශයෙන් එතුමිය දැන් මේ ලංකාවට ඇවිල්ලා ලංකාව බලලා දැන් සෑහෙන සතුටුලා ඉන්නවා කියන එක මම දන්නවා. ජපානයට ගිහිලා ලංකාව ගැන ජපන් අයට කියලා දෙනවා කියන එක. ඒ කියන්නේ දැන් අපි අවුරුදු 70ක් ඒ සමරන මේ අවස්ථාවේදී ජපානයෙන් ඉගෙන ගන්න දේවල් ගොඩක් තියෙනවා. ඒ වගේම ලංකාව ගැන කියලා දෙන්න ජපන් අයට ඒවත් ගොඩක් තියෙනවා. ඒකට අපි ඒක දූතය පිරිසක් තමයි මෙතන ඇවිල්ලා ඉන්නේ. පැහැදිලිවම නිල නොවන සංස්කෘතික තානාපතිවරයෙක් විදිහට මේ කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා ශ්‍රී ලංකාව පිළිබඳ. මම හිතන්නේ අපේ කාල වේලාවත් ඉක්මමින් තියෙනවා. ඒ නිසා අපේ අවසන් ගීතයට යොමු වෙන්න ඉඩකඩ තියෙනවා මේ අවස්ථාවේදී. එම ගීතයත් අහලම අපේ සාකච්ඡාවේ අවසන් අදියරට එළඹෙමු. දැන් අපි ඊළඟ ගීතය වෙත යොමු වෙන්න නැවත වතාවක් මහාචාර්ය උචිතා මැතිතුමා වෙත ප්‍රොෆෙසර්. Okay. The last song was Southern Blues, written by Naomi herself, as I said, and the final song would be another neo-traditional song in Tokunoshima Island, which is the very south of the Amimi groups, and it would be upbeat ones with drums. Oh, බෙර හඬ උපයෝග කර ගනිමින් දකුණු ජපානයට ආවේනික ගීතයක්. Ode e karu oshiko
さあ先ばてのうれうれうれひまきすにまきはとしますまきうれうれうれわきゃうしゃわいどおぜんといちわいどあわきゃうしゃわいどおぜんといちわいどわきゃうしゃわいどවේගරිත්මේ ගීතයක් ඒ වගේම බෙරහඬත් එක්ක මට මතක් වෙනවා ඊයේ උත්සවයේදී තිබුණ තයිකෝ බෙර ජපානයේ තාම ප්‍රසිද්ධ යරත් එක්කම ගහන හොඳයි. දැන් ඒ ගීතයත් එක්ක අපි අපේ සාකච්ඡාවේ අපේ වැඩසටහනේ අවසානයේ වෙත යොමුලා ඉන්නවා. ඉරිදා අයුබෝවන් සමග තවදුරටත් රැඳෙන්න පුළුවන්. නමුත් අපි මේ අවස්ථාවේ අපේ ජපාන සංස්කෘතික අංගය පිළිබඳ කතා බහ මෙතනින් නතර කරනවා. ඉතින් මේ අවස්ථාවේදී අපි ස්තුතිවන්ත වෙනවා අපේ ජපාන තානාපතිතුමන්ට එතුමා ශ්‍රී ලංකාව වෙනුවෙන් විශාල වෙහෙසක් ගන්නවා ශ්‍රී ලංකාව වෙනුවෙන් මේ අවස්ථාවේ උදව් වෙන්න එතුමාට ගෞරවය පුද කරන අතර වාරයෙන් ස්තුතිවන්ත වෙනවා මේ සාකච්ඡාවට පැමිණීම පිළිබඳව සෝකීදයක් මෙතුමාට ඒ වගේම මේ සාකච්ඡාවට සහභාගී වෙච්ච චුමහාරම එතුමාට මේ උත්සවය සංවිධානය කිරීම සහ ශ්‍රී ලංකාව කෙරෙහි අවධානය යොමු කරගන්න ලබා දීපු මේ ඒ උනන්දුව පිළිබඳව ඒ වගේම හැමදාම අපිත් එක්ක ඉන්න අපේ යමදා මැතිතුමාට අපි ස්තුතිවන්ත වෙනවා. එතුමා ශ්‍රී ලංකාවේ සංවර්ධනය සම්බන්ධිනුත් ලොකු කාර්යභාරයක් ඉටු කරනවා ජයික ආයතනය ඔස්සේ මේ මේ සහයෝගිතා සංගමයට අමතරව ඒ වගේම මාචාර්ය ආනන්ද කුමාර මැතිතුමාට මේ අවස්ථාවට සහභාගී වෙලා මේ අවස්ථාව සංවිධානය කරන්නට අපිට ඉඩකඩ ලබා දුන්නාට ඒ වගේම අපේ මේ සංස්කෘතික කණ්ඩායමට තොරතුරු ගෙන ආපු අපේ මහාචාර්ය උචිදා මැතිතුමා තොමියෝ උචිදා ඒ වගේම අපේ ගායිකා මක්යෝකා නාමි ඒ වගේම මොමුකෝ ඉබුසුකි මේ ගායිකාවන් දෙපළටත් අපි ස්තුතිවන්ත වෙනවා. ඊටාම මිහිරි මේ ගීත ගායනා කරාට මේ සම්ප්‍රදායික ජපාන වාද්‍ය භාණ්ඩ උපයෝග කරගන්නේ. ඉතින් තවදුරටත් ඉරිදා අයුබෝවන් සමග රැඳීන වැඩසටහන ඉවර නැහැ. අපි ජපානය ගැන කතාව ඉවර කරාට කොහොමත් ඉදිරියේදීත් ජපානය පිළිබඳ තොරතුරු ඒ වගේ මෙවැනි සංස්කෘතික අංග තුලින් ඔබ හමු වෙන්නත් බලාපොරොත්තු වෙනවා. අපේ සබතා තවදුරටත් ශක්තිමත් වෙමින් පවතිනවා. ඉතින් ශ්‍රී ලංකාවත් ජපානයත් ඉදිරියේදී වඩාත් ශක්තිමත් සහයෝගිතාවයක් සහිත මිත්‍ර රාජ්‍යයන් දෙකක් ලෙස නැගී සිටීවි කියන බලාපොරොත්තුවත් එක්ක මේ කතාබහ අවසන් කරනවා. ස්තුතියි.